අපි තුළඟ ඉගෙන ගැනීම. පාඩම් මතකව පසුම් කරයි. సిద్ధం చేయడం. සූදානම් කිරීම. వండడం. උයන්න. కత్తిరించడం. කපන්න. తరగడం. සිහිනව කපන්න. ముక్కలుగా కోయడం. පුතේ කපන්න. తొక్క తీయడం. ලා ඉවත් කරන්න. కడగడం. සුදන්න. తుడిగి కడగడం. අවසදන්න. ఆరబెట్టడం. වියලන්න. మరిగించడం. තම්බන්න. వేయించడం. బదున్న. బేక్ చేయడం. బెంకు කරන්න. గ్రిల్ చేయడం. గర్ల్ කරන්න. ఆవిరిలో వండడం. විෂපයෙන් පසන්න. కలపడం. හොඳගන්න. మిక్స్ చేయడం. මිශ්‍ර කරන්න. పోయడం. වත් කරන්න. జోడించడం. එකතු කරන්න. వేడి చేయడం. උණු කරන්න. చల్లబరచడం. සුසිල් කරන්න. వడ్డించడం. පිළිගන්වන්න. రుచి చూడడం. රස බලන්න. మసాలా వేయడం. කලබඩු දමන්න. వడకట్టడం. දෙය ඉවත් කරන්න. మూయడం. ආවරණය කරන්න. మూయడం. సిద్ధం చేయడం. తుడిగి కడగడం. ඔබට මෙම වචන සදහටම මතක තබා ගැනීමට අවශ්‍යද? ෆ්ලෑෂ් කාඩ්ස් ලානා කාන් වෙත ගොස් මෙම කාඩ්පත් කට්ටලේ සහ තවත් දහස් ගණනක් නමල පුහුණු වන්නේ සබදේ විස්තරය ඇති.